අපි අන්තර්ජාලය පාවිච්චි කරනකොට අපිට හැමදාම වගේ ආන්නම් වෙන දෙයක් වගේ මතක් අපිට හැමදාම අත්විඳින්න හැම වෙන දෙයක් තමයි ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක ස්ලෝ වෙනවා. එහෙම නැත්නම් එකපාරටම සිග්නල් නැති වෙනවා. සිග්නල් එක ඩ්‍රොප් ඩවුන් වෙනවා. මෙන්න මේ වගේ වචන අපිට හැමදාම අහන්නම් වෙනවා. අපිට හැමදාම කියන්න සිද්ධ වෙනවා. හැබැයි එකපාරට මේ වගේ දෙයක් වුණාට පස්සේ වා සිග්නල් නැහැ කියනවා. එහෙම නැත්නම් වෙන මොකක් හරි කියනවා. අරකුණා මේකුණා මේ දේවල් කියනවා වෙනුවට පුළුවන්කම තියෙනවා. මේක නෙවෙයි ඇත්තම දේවල් දැනගන්න. මේ වගේ දේවල් ගැන හොයන්න අලුයිරකින් කතා කරන්නන්නේ. මේ විදිහට එකපාරටම සිග්නල් තියෙන හේතුව මොකද්ද? මේ වගේ දේවල් නවත්ත ගන්න අපිට කරන්න පුළුවන් දේවල් මොනවද? මේ හැමදාම දුරින් කතා කරන බලාපොරොත්තු වෙනවා. අන්තර්ජාලය ඇතුළේ එකපාරටම සිග්නල් නැති වෙන්නේ ප්‍රධාන හේතුව තමයි එකපාරට සිග්නල් ඩ්‍රොප් ඩවුන් එක කරන්න හේතුවක් තමයි අන්තර්ජාලය ඇතුළේ තියෙන ට්‍රැෆික් එක. අන්තර්ජාලය ඇතුළේ තියෙන මේ ට්‍රැෆික් එක අපිට පුළුවන්කම දෙන පාර දින ට්‍රැෆික් එකට සමාන කරන්න. දැන් උදාහරණයක් විදිහට ගත්තොත් එහෙම ගොඩක් දෙනෙක් අන්තර්ජාලයට එකතු වෙනවා කියලා කියන්නේ පාර දින වාහන සංඛ්‍යාව වැඩි වෙනවා කියලා. ඒ වගේම තමයි එක එක සර්විස් ප්‍රොවයිඩර් ඩයලොග් ලා මොමිටෙල් ලා එයාටෙල් ලා මේ කට්ටිය දෙන බැන්ඩිත් එක අඩුයි කියලා කියන්නේ පාර දින පළල එන්නේ අඩු වෙනවා කියන එක. ඉතින් මේ විදිහට පාර දින පළල අඩු වෙනවත් එක්කමත් වාහන වැඩි වෙනවත් එක්කමත් අන්තර්ජාලයේ ස්ලෝ වීමක් බලා ගන්න හම්බ වෙනවා. අනේ වෙලාවට අපිට සිද්ධ වෙන පුළුවන් අර T-Rex ඩයිනසෝර් ගේම් එක ගන්න පටන් ගන්න. ඊට පස්සේ ටික වෙලා ගියාට පස්සේ අපව කනෙක්ට් කරන්න පුළුවන් යමු. ඊට පස්සේ අපව තාක් අපේ වැඩේ කරන්න පුළුවන්කම තියෙනවා. ආපහු වතාවක් වුණොත් එහෙම අපිට ආපහු වතාවක් T-Rex ඩයිනසෝර් ගේම් එක ගන්න පුළුවන්. ඉතින් මේකට ප්‍රධානම හේතුව තමයි ඒ ඒරියා එකේ තියෙන ටවර් එකට දෙන්න පුළුවන් උපරිම සර්විස් එකක් තියෙනවා. ඊට එහා ගියාට පස්සේ සරලම කිව්වොත් නෙට්වර්ක් එකේ ස්ලෝ එකක් ඇති වෙනවා. මොකද එයා දෙන සර්විස් එකට වඩා වැඩිපුර රික්වෙස්ට් එන්න පටන් ගත්තට පස්සේ වැඩිපුර ඩිවයිසස් තියෙන පටන් ගත්තට පස්සේ මේ විදිහට දෙන්න පුළුවන් උපරිම සේවාව ඉක්මවල ගියාට පස්සේ යාට සිද්ධ වෙනවා ඉන්ටර්නෙට් කනෙක්ෂන් ටික ටික ස්ලෝ කරලා බෙදලා බෙදලා දෙන්න. ඉතින් මේ විදිහට ස්පීඩ් එක සරලම ස්ලෝ කරලා ස්ලෝ කරලා ස්ලෝ කරලා අන්තිමට බැරිම තත්ත්වයට ආවට පස්සේ එකපාරම සිග්නල් ඩ්‍රොප් ඩවුන් වෙනවා කියලා කියන්නේ මේකට. ඉතින් වාර ලංකාවේ තියෙන එක්ස්පීරියන්ස් කරන්න පුළුවන් තවත් අපුරු සිද්ධියක් තමයි වට කොහේ හරි යන ගමන් ලේසිකට ස්ට්‍රීමින් සර්විස් එකක් පාවිච්චි කරන්න බෑ. ඒ වගේම තමයි ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකක් ලේසිකට පවත්වා ගන්න බෑ. ඉතින් මේකට හේතුව තමයි ලංකාවේ අපි කොහේ හරි යනකොට ටවර්ස් මාරු වෙනවා. අපි ෆෝන් එක යන යන තැනට ඒ අදාළ ළඟම තියෙන ටවර් එකට අපේ සිග්නල් එක මාරු වෙනවා. හැබැයි අපි ওই විදිහට ටවර් එකකින් ටවර් එකට පැන පැන යනකොට බැරිලත් එක ටවර් එකක් බිසි වෙලා හිටියොත් එimhe සමහර විට ඒ ටවර් එකකින් අපිට ඉඩ දෙන්නේ නැති වෙන්න පුළුවන්. එන්න එහෙම නැත්නම් අඩු ස්පීඩ් එකකින් තමයි අපිට ගොඩක් වෙලාවට ඉන්ටර්නෙට් කනෙක්ෂන් ලබා දෙන්නේ. ඉතින් මේ හේතුව වින්දා සිග්නල් අඩුයි කියලා අපිට බලා ගන්න හම් වෙනා වගේම තමයි ටවර් එකකින් ටවර් එකට මාරු වෙනකොට ගොඩක් වෙලාවට ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක අන්ස්ටේබල් කියලා වට තේරුම් ගන්න පුළුවන්කම තියෙනවා. මොකද ටවර් එකකින් ටවර් එක මාරු වෙනවා කියලා කියන්නේ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක එක ටවර් එකකින් නෙමෙයි ගන්නෙ. ඒ කියන්නේ එක එක තැන් වලින් ගන්නකොට ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක ගොඩක් වෙලාවට අන්ස්ටේබල් වෙනවා. මේ වෙලාවකදී එකපාරටම ඩ්‍රොප් ඩවුන් වෙන්න හැකියාවක් තියෙනවා කනෙක්ෂන් එක විශේෂයෙන්ම ස්ට්‍රීමින් සර්විසස් පාවිච්චි කරනකොට. ඊළඟට අපිට හැම දෙයකටම උදව් කරන ඉරක් මේ සිග්නල් ස්ට්‍රෙන්ත් එකට බලපානවා කියලා ඔහාලා නැතුව. ඉතින් මේකට හේතුව තමයි ඉරේ තියෙනවා එක එක නෙස්ට් එක ප්‍රතික්‍රියා මෙන්න මේකත් එක්ක පෘථුවේ තියෙන විදුලි චුම්බක ශ්‍රේෂ්ඨයට මේ තියෙන ප්‍රතික්‍රියා බලපානවා කියලා කියනවා. අපි රේඩියෝ වේව්ස් කියලා කියන්නේ සම්පූර්ණ විදුලි චුම්බක තරංගයක්. ඉතින් මේකත් එක්ක මේ පෘථුවේ විදුලි චුම්බක ශ්‍රේෂ්ඨයට බලපාන ඕනම දෙයක් ගොඩක් වෙලාවට මේ විදිහට අපේ සිග්නල් ස්ට්‍රෙන්ත් එක අඩු වැඩි කරන්න බලපානවා. ඉතින් මේ පෘථුවේ චුම්බක ශ්‍රේෂ්ඨයට බලපාන මේ බලපෑම අවසානයේදී අපේ සිග්නල් ස්ට්‍රෙන්ත් එකටත් බලපානවලු. ඉතින් මම හොඳටම දැන කාරණාවක් තමයි මොබයිල් එකට පාවිච්චි කරද්දී Wi-Fi පාවිච්චි කරද්දී පැහැදිලි වෙන තරක් අපිට බලා ගන්නම් වෙන බැටරි ඩ්‍රේන් වෙන එකේදී මොකද මොබයිල් එකට පාවිච්චි කරද්දී ගොඩක් ලොකුවට බැටරි ඩ්‍රේන් වෙනවා Wi-Fi වලට සාපේක්ෂව. ඉතින් මේකට හේතුව තමයි මොබයිල් එකට ඇක්සස් කරද්දී අපි ගොඩක් වෙලාවට දුර තියෙන ටවර් එකකින් තමයි ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක ඉල්ල ගන්නවා. හැබැයි Wi-Fi හැම නෙමෙයි ගෙදර තියෙන රවුටරෙන් ගද්දී ගොඩක් අඩු දුරකදී තමයි මේක බලා ගන්නම්. ඉතින් මේනේ ෆෝන් එකට පුළුවන්කම දෙන අඩු පව එකක් කන්සියුම් කරලා ටවර් එකේ සිග්නල් ඉල්ල ගන්නව වෙනුවට Wi-Fi රවුටර් සිග්නල් ඉල්ල ගන්න. ඒතර ගොඩක් වෙලාවට බැටරි ඩ්‍රේන් වීමේ අඩුවක් බලා ගන්න හම් වෙනවා. එහෙනම් ඔයාගේ ෆෝන් එකේ බැටරි අඩු වෙලාවකදී ඔයා ෆෝන් එකකින් මොබයිල් එකට ඇක්සස් කරන්න හදනවා නම් ඒ වෙලාවෙදිත් ෆෝන් එක වැඩිපුර උත්සාහයක් කරන්නේ හොඳටම ස්පීඩ් එක අරන් දෙන්න වට. මොකද ෆෝන් එකේ බැටරි අඩුයි කියලා ෆෝන් එක දන්නවා. ඒතර ෆෝන් එකට හැකියාවක් නැහැ. එයාගේ උපරිම පවර් එක පාවිච්චි කරලා හොඳම සිග්නල් ටවර් එක තෝරගන්න සහ හොඳම සිග්නල් ස්ට්‍රෙන්ත් එක තියෙන ටවර් එක තෝරගන්න. ඉතින් ඒ හිඳ කිසිම තේරීමක් නැතුව ඔයා ඔහේ ටවර් එකක් තෝරගන්නවා. ඒකින් පස්සේ අපිට සිග්නල් ස්ට්‍රෙන්ත් එක අඩු ටවර් එකක් හම්බෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් සිග්නල් ස්ට්‍රෙන්ත් එක එකපාරට ඩ්‍රොප් ඩවුන් වෙන්න පුළුවන්කම තියෙනවා. ඒ වෙලාවටත් අපිට සිග්නල් අඩුයි කියලා දැනෙන්න පුළුවන්. තවත් එකක් තමයි ෆෝන් එක අල්ලන විදිය. ෆෝන් එක සාමාන්‍යයෙන් අපි අල්ලන්නේ ෆෝන් එක යට පැත්තෙන්. ෆෝන් එක යට පැත්තේ මේ ෆෝන් එක උඩ පැත්තේ තමයි සාමාන්‍යයෙන් අපිට සිග්නල් කණු බලා ගන්න හම්බෙන්නේ. අර ඉස්සර ගඩොල් භාගය වගේ ආපු ෆෝන්ස් වල නම් අර රේඩියෝ එකේ තියෙන ඇන්ටනා එක වගේ අපිට බලා ගන්න හම්බෙන්නේ. හැබැයි දැන් කාලේ ෆෝන්ස් වල ඒ ඔක්කොම ඇතුළට ඔබලා තියෙන ඇතුළට පැක් කරලා තියෙන. ඉතින් ඒ නිසා අපිට ඒ ඔක්කොම බලා ගන්න හම්බෙන්නේ නැහැ එකක්වත්. ඉතින් ඒ නිසා ෆෝන් එක වැඩි උඩින් අල්ලන්න යන්න එපා. විශේෂයෙන්ම කෝල් එකක් ගන්නකොට මොබයිල් එකට පාවිච්චි කරද්දී ෆෝන් එක උඩින් අල්ලන්න එපා. විශේෂයෙන්ම ඇඳුළු දින ෆෝන් එක පාවිච්චි කරන්නත් එපා. එතකොට සිග්නල් ස්ට්‍රෙන්ත් එක අඩු වෙන පුළුවන්කම තියෙනවා. විශේෂයෙන්ම ඕපන් ඒරියා එකේ නම් පාවිච්චි කරන ගොඩක් හොඳයි. ඉතින් මේ හින්දා ඔයාලට සිග්නල් අඩු වීගෙන එනවා කියලා දැනනකොට මට පුළුවන්කම තියෙන ටිකක් ඕපන් ඒරියා එකකට ගිහින් බලන්න. පොඩක් ඒරියට ගිහින් බලන්න, ජනලක් අකට ගිහින් බලන්න, එහෙම නැත්නම් සාලට පොඩ්ඩක් ගිහින් බලන්න. මේ වගේ කරාට පස්සේ ඔයාලට ගොඩක් වෙලාවට අර මේ පැහැදිලි සිග්නල් කරන අපවතාවක ඕපන් කරන හොඳ ස්ට්‍රෙන්ත් එකක් ඇතුව අපිට සිග්නල් ඇක්සස් කරන්න පුළුවන්කම තියෙනවා. විශේෂයෙන්ම හොඳ ටවර් එකකින් මේ වෙලාවේදී ෆෝන් එක සිග්නල් හොයාගෙන එනවා වෙන්න පුළුවන්. ඊට පස්සේ කාලගුණ එකක් ගත්තොත් එහෙම ගොරවනකොට අකුණු ගහනකොට මේ හැම වෙලාවකදීම සිග්නල් ස්ට්‍රෙන්ත් එක අඩු වෙන්න පුළුවන්. මේකටත් හේතුවම රේඩියෝ වේව්ස් කියලා කියන්නේ සම්පූර්ණයෙන්ම විදුලි චුම්බක තරංග. ඒත් මේවට සම්පූර්ණයෙන්ම කාලගුණ ලොකු බලපෑමක් ඇති වෙන්න පුළුවන්. සිග්නල් ස්ට්‍රෙන්ත් එක ගොඩක් දුරට අඩු වෙන්න පුළුවන්කම තියෙනවා වහින වෙලාවට සහ ගොරවන වෙලාවට. ඉතින් ඔන්න ඔය විදිහට අපේ ෆෝන් එකේ සිග්නල්
සිග්නල් ස්ට්‍රෙන්ත් එක අඩු වෙන සහ වැඩි වෙන එක එක කාරණා තියෙනවා. තවත් ගොඩක් දේවල් කතා කරන්න තියෙනවා. අපි ඉස්සරහ වීඩියෝ එකකින් තවත් දේවල් ගොඩක් කතා කරමු. ඉතින් මේ වගේ ඉන්ටරෙස්ටිං වීඩියෝ ඉස්සරහට බලන්න කැමති නම් දැන්ම subscribe කරන channel එකට. එයා බලුත් ඉතින් හැමෝටම සුබ දවසක්.